අයිබන අපේ YouTube channel වල හැමෝටම සිතුම් ටෙක් YouTube channel එකක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඕකේ යාළුවනේ ඉතින් අද කතා කරන්නේ ටිකක් වෙනස් දෙයක් ගැන. සාමාන්‍යයෙන් මේක ගොඩක් වට වැදගත් වෙන දෙයක්. ඔයාගේ ෆෝන් එක කැඩුනොත් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරන්න බැරි වෙන තත්ත්වයට ආවොත් ඔයා මොකද කරන්නේ? අතරම හදිස්සි අවස්ථාවකදී වගේ නම් ඔයාලට සමහරකට යාළුවෙකුගේ ෆෝන් එක ගන්න වෙනවා. එහෙම නැත්නම් මොකක් හරි වෙන ෆෝන් එකක් ගන්න වෙනවා, පොඩි ෆෝන් එකක් ගන්න වෙනවා. ඉතින් එහෙම වුණොත් ඔයාගේ ඇප්ලිකේෂන්ස් සමහරකට ගේම්ස් වගේ දේවල් ප්ලේ කරන්න වෙන්නේ නැහැ. සාමාන්‍ය යාළුවෙකුගේ ෆෝන් එක කොහොමත් ඒ දේවල් ප්ලේ කරන්න බෑ. ඔයාගේම සමහරකට ඔයාගේ accounts තියෙනවා. ඉතින් මේක නිසා ලොකු privacy එකකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒතර කොහොමද ඔයාගේ ෆෝන් එක කැඩුනොත් එහෙම නැත්නම් අලුත් ෆෝන් එකක් ගන්න බැරි වුණොත් එහෙම නැත්නම් දැනටමත් ඔයාට අවශ්‍ය නම් ෆෝන් එකෙන් කරන්න තියෙන දේවල් ඔයාගේ ලැප්ටොප් එකෙන් කම්පියුටර් එකෙන් කරන්න මේක කරන්න පුළුවන්ද? ඔව් පුළුවන්. හැබැයි Windows වල ප්ලේ කරන්න බෑ නේද Android applications මේ වගේ දේවල්. ඒ කියන්නේ Android කියලා කියන්නේ තවත් operating system එකක්. එතකොට Windows කියලා කියන්නේ තවත් operating system එකක්. ඒතර මේ දෙක compatible වෙන්නේ නෑ නේද? හැබැයි මේක කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මේවට කියනවා Android emulators කියලා. මෙන්න මේ emulator එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් කරන්න තියෙන හැමදේම එහෙම නැත්නම් tab එකෙන් කරන්න තියෙන හැමදේම ඔයාගේ ලැප්ටොප් එකෙන් එහෙම නැත්නම් ඔයාගේ ඩෙස්ක්ටොප් එකෙන් කරන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ දේ කරන්න කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න සහ පොඩි ඉල්ලීමක් තියෙනවා. අපේ YouTube channel එක the 1k hit කරන්න තව ටිකයි තියෙන. ඉතින් ඔයා තාම subscribe කරලා එකතු වෙච්ච නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයා මාතෘ subscribe කරලා තියෙන කෙනා නම් ගොඩක් ස්තුතියි. ඒ වගේම අනිවාර්යෙන් comment එකක් දාන්න. එහෙනම් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේක කරන්න කියලා. ඔය කියන්නේ ඔයා දන්නවා දැන් Android emulator කියන්නේ මොකක්ද කියලා. එතකොට මේ Android emulator එකක් කොහොමද ඔයා පාවිච්චි කරන්නේ? මේක තමයි ඊළඟට තියෙන්නේ. ඒ වගේම පාවිච්චි කරන්න පුළුවන් හොඳම Android emulators මොනවාද? ඉතින් මේවත් එක ගද්දී අපිට සාමාන්‍ය ඉන්ටර්නෙට් එකේදී ඉන්ටර්නෙට් එක access කරද්දී අපිට ගොඩක් හොයාගන්න පුළුවන්. ඔයක් latest Android emulators කිහිපයක් තියෙනවා. ගොඩක් ස්මූත් පාවිච්චි කරන්න පුළුවන් Android emulators කිහිපයක් තමයි මම ඉතින් අද කතා කරන්නන්නේ. ඉතින් මේ LD Play කියන එක ඇත්තටම ගොඩක්ම free පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඉතින් ඇත්තටම මේක ගොඩක් වැදගත් වෙනවා. සාමාන්‍ය අපි pay කරනවා emulator ගන්නවට වඩා free අපිට පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා LD Play කියන එක. ඒ වගේම මේ Android Studio Emulator කියලා එකක් තියෙනවා. ඇත්තට මේක හොඳයිද කියලා ගොඩක් අයට ප්‍රශ්නයක් ඇති මේ Android Studio Simulator කියන එක. ඇත්තට මේකෙදි වෙන්නේ ඔයා application එක build කරනවා නම් සාමාන්‍යයෙන් Android operating system එකකට ඔයා මොකක් හරි application එක build කරනවා නම් මේ Android Studio කියන එක පාවිච්චි කරනවා. ගොඩක් මේ Android Studio එකෙන් තමයි applications build කරන්නේ. ඉතින් එතකොට මේ operating system එකක් විතර කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා ගත්තොත් ඇත්තට මේකෙදි අපිට අමතරව Android Studio එක download කරගෙන ඊට පස්සේ අමතරව OS එක download කරගන්න ඕනේ. ඇත්තට ස්මූත් වැඩ කරන්න අවස්ථාව තියෙනවා. නමුත් ඒකෙදි සාමාන්‍යයෙන් වා ප්‍රෝග්‍රෑමින් දන්නේ නැති කෙනෙක් නම් එහෙම නැත්නම් වා ඇත්තටම සාමාන්‍යයෙන් කෝඩ් කරන්නේ නැති කෙනෙක් නම් මේ emulator එක වාට ඇත්තටම සෙට් වෙන්නේ නැහැ. නමුත් ගොඩක් හොඳ ස්මූත් වැඩ කරන්න පුළුවන් emulator එකක්. ඒ වගේම තවත් ගොඩක්ම හොඳ එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඔයාලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ආචන් කියලා. ආචන් කියන මේ එක්ස්ටෙන්ෂන් එක ඇත්තට මේක ගොඩක්ම වැදගත් දෙයක්. එක්ස්ටෙන්ෂන් එකයි software එකයි කියන්නේ දෙකක්. ඉතින් එක්ස්ටෙන්ෂන් එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් දැන් මගේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී තියෙනවා එක්ස්ටෙන්ෂන්ස් කිහිපයක් තියෙනවා. සාමාන්‍ය vidq තියෙනවා, Google Translate එක තියෙනවා. ඒ වගේම අමතරව මෙතන තියෙන ගොඩක් එක්ස්ටෙන්ෂන්ස් තියෙනවා. මෙන්න මේ වගේ එක්ස්ටෙන්ෂන් එකක් තමයි මෙන්න මේ කියන ආචන් කියලා කියන්නේ. මෙන්න මේ ආචන් කියන එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ ඔයාගේ Chrome web browser එකට. ඒ කියන්නේ ඒක ඉන්ස්ටෝල් කරගන්න තියෙන අතන සාමාන්‍යයෙන් MB ගාන ගොඩක් අඩු වෙනවා. සාමාන්‍ය software එකක් අපි ඩවුන්ලෝඩ් කරනවට වඩා අඩු ප්‍රමාණයක MB ගානකින් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා මෙන්න මෙතනට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ එතනින් ඉඳන් ඔයාලට ඒ OS එකෙන් සාමාන්‍ය Android applications වගේ දේවල් run කරන්න පුළුවන්. නමුත් මම හිතන්නේ මේක ගේමින් වලට නම් ගොඩක් හොඳයි කියලා. මොකද සාමාන්‍යයෙන් ඔයා games වගේ play කරනවා නම් මේක එච්චර compatible වෙන්නේ නැහැ. ඒ වගේම BlueStack කියන එක අතන BlueStack කියලා කියන්නේ ගොඩක්ම හොඳ එකක්. සාමාන්‍ය ගොඩක් popular Android emulator එකක්. ඉතින් ඇත්තටම මේ BlueStack වලින් ගොඩක් games වගේ play කරන්න ගොඩක් අය පාවිච්චි කරනවා BlueStack කියන එක. ගොඩක්ම smooth games play කරන්න ඇත්තට මේ වගේම software applications වගේ දේවල් run කරන්න ගොඩක් හොඳ emulator එකක් විදිහට ඒකත් අපිට දක්වන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ඔන්න දැන් මම කතා කරනවා Remix OS එක ගැන. ඇත්තටම මේ Remix OS කියලා කියන්නේ ගොඩක්ම හොඳ emulator එකක් නෙමෙයි මේක. emulator එකක් වුණාට මේක ඇත්තටම operating system එකක් වගේ. ඒ කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ නමෙන්ම Remix OS කියන එක. මේක ඔයාගේ computer එකට install කරගන්න ඕනේ. මේක install කරගත්තාන් පස්සේ මේක run වෙන්නේ සාමාන්‍යයෙන් ඔයා computer එක boot කරද්දී එහෙම නැත්නම් computer එක on කරද්දී ඔයාගෙන් අහනවා Bliss OS එකද එහෙම නැත්නම් Windows ද කියලා. මේක ඇත්තටම ගොඩක් compatible විදිහට පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා. මොකද මේක කෙලින්ම operating system එකක් විදිහට තමයි වැඩ කරන්නේ emulator එකකට වඩා. ඇත්තටම මේ Remix OS එක මම කලින් පාවිච්චි කරලා තිනවා. ඇත්තටම මේක ගොඩක්ම හොඳයි. Android emulator එකක් විදිහට මේක ඇත්තටම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මොකද මේක ඔයාගේ computer එකට direct install කරගන්න තියෙන මේක ඇත්තටම වෙනම operating system එකක්. ඒ කියන්නේ ඔයාගේ computer එකත් operating systems දෙකක් Windows සහ Android කියන operating systems දෙකකින් run වෙනවා වගේ තමයි මේකෙදි බලා
හදාගන්න අවස්ථාව තියෙන්නේ. ඕකේ යනකොට ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරේ ඔයාලට ගොඩක් හදිස්සි වෙලාවකදී. එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ ලැප්ටොප් එකේ කොහොමද ඔයාගේ Android applications run කරන්න games play කරන්න මෙන්න මේකට වැදගත්ම දෙන දේවල් ගැන තමයි කතා කරේ. මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක කැමති නම් ලයික් කරලා අනිවාර්යෙන් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ YouTube channel එකට 1k hit කරන්න ඔයාගේ sub එක අනිවාර්යෙන් ඕනේ. එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකක් ගහමු. ඔයාලා හැමෝටම ජය වේවා.